Hello guys, සුබ දවසක් ඔයාලට. ඉතින් ඔයාලා මේ එකතුලා ඉන්නේ ගාඩ් බ්‍රෂ් YouTube channel එකේ න අලුත්ම අලුත් වීඩියෝ එකක්. මේ තමයි අපේ Photoshop beginner to advanced tutorial series එකේ half minute tutorial එක. ඉතින් මේ වීඩියෝ එක අපි කතා කරන්නේ Photoshop software එකේ තියෙන brush tool එක. මේ brush tool එක නැත්නම් Photoshop software එක නෑ වගේ. ඉච්චරටම අපිට අපේ editing process එකේදී මේ brush tool එක කියන එක වැදගත් වෙනවා. අපිට brush එක මාකර් කියන්නේ brush එකකින් අඳිනා වගේ ඇඳ ගන්න. ඒ වගේම අපිට layer masking වලදී වෙන මේ වගේ ගොඩක් තැන් වලදී අපිට මේ brush tool එක අවශ්‍ය වෙනවා. ඉතින් guys ඒ නිසා අපිට Photoshop ඉගෙන ගන්න මේ brush tool එක ගැන ඉගෙන ගැනීම අත්‍යවශ්‍යයි. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක ඉවර නම් දිගටම රැඳිලා ඉන්න. මේ වීඩියෝ එකේ අවසානයේ ඔයාලට පුළුවන් වෙනවා brush tool එක ගැන සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න. එහෙනම් ඉතින් guys අපි වැඩි කරන්න තු ඉක්මනින්ම අද වීඩියෝ එකට. මම ගෞරව guys, brush tool එක ගැන කතා කරනවා. මම පළවෙනිම Photoshop software එක open කරගෙන new document එකක් create කරගන්නවා 1000 by 1000 එක. ඉතින් guys brush tool එකකින් සරලවම වෙන්නේ අපි සාමාන්‍යයෙන් paint කරද්දී brush එකකින් අඳිනවා වගේ අපි මේ brush tool එක use කරලා අපිට ඕන දෙයක් කැමති විදිහට draw කරන්න පුළුවන්. හැබැයි ඉතින් එතනින් මේ brush tool එකේ function එක ඉවර වෙන්නේ නැහැ. ඊට වඩා ගොඩාක් අතර සුපිරි දේවල් කරන්න අපිට brush tool එක use කරන්න පුළුවන්. ඉතින් ඔයාලා brush tool එක මෙන්න මේ section එකේ brush tool එක හොයාගන්න පුළුවන්. ඔයාලා ඕනම tool එකකින්දී ඔයාලා B කියන key එක press කරොත් ඔයාලට පුළුවන් මේ brush tool එකට switch වෙන්න. හරි brush tool එකට switch වුණාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට circle එකක් අපියනවා. ඉතින් guys මේකෙන් තමයි brush එකේ size එක වෙන්නන්නේ. ඉතින් guys ඔයාලා brush tool එක select කරද්දී ඔයාලට මෙන්න මේ වගේ plus icon එකක් පේනවා නම් ඔයාලට කරන්න තියෙන caps lock button එක press වෙලාද කියලා බලන්න. ඒක press වෙලා නම් ආයෙත් press කරලා ඒක off කරගන්න. එතකොට ඔයාලට මේ වගේ brush tool එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් guys දැන් අපි paint කරන්න එක එක විදිහේ brushes පාවිච්චි කරනවානේ. ඒ වගේම තමයි Photoshop එකේ විවිධ වර්ගයේ brushes බලා ගන්න පුළුවන්. හරි ඉතින් guys ඔයාලා පුළුවන් brush tool එක select කරලා option bar එකේ මෙතන ගිහිල්ලා මේ arrow එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ විදිහට brushes ගණනාවක් බලා ගන්න Photoshop එකෙන් default දෙන්න. එතකොට මේ තියෙන්නේ ඒ default දෙන brushes. මේකේ soft round brushes තියෙනවා, hard round brushes තියෙනවා. මම ඒව ගැන තව ටිකකින් කතා කරන්නම්. හරි ඉතින් guys brush type එකට පස්සේ අපිට ගන්න තියෙන brush size එක ගැන. guys brushes එකම size එකේ නෙමෙයි එක එක size එකේ brushes තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් brush එකේ size එකත් මේ විදිහට Photoshop through වෙනස් කරගන්න. ඔයාලට කරන්න තියෙන document එක උඩ right click කරලා මෙතන මේ size කියන value එක වෙනස් කරන්න. දැන් ඔයාලා මේක අඩු කරත් ඔයාලට පොඩි brush එකක් බලා ගන්න පුළුවන්. මේ size එක වැඩි කරත් ඔයාලට ලොකු brush එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකට shortcut keys තියෙනවා. ඔයාලා ඒක පාවිච්චි කරන ඔයාලගේ වැඩවලට ගොඩක් පහසු වෙයි. ඉතින් ඒක shortcut key වෙන්නේ මෙන්න මේ තියෙන curly bracket keys. left curly bracket key එක press කරාම ඔයාලට පුළුවන් brush size එක අඩු කරගන්න. right curly bracket key එක press කරාම ඔයාලට පුළුවන් brush size එක වැඩි කරගන්න. ඒ වගේම තමයි ඔයාලට brush එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ color box එකෙන් කැමති color එකක් select කරලා. මම මෙතන black තියා ගන්නම් දැන්. මම මේ විදිහට right click කරලා මෙතනින් soft round brush කියන එක select කරනවා. ඊට පස්සේ මම brush size එක පොඩ්ඩක් අඩු කරගෙන මේ විදිහට draw කරනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් සරලවම click කරගෙන drag කරලා ඔයාලට කැමති දේ brush tool එක හරහා draw කරගන්න. දැන් ඔයාලා බලන්න ඇති මේකේ මේ විදිහට edge එක smooth තියන්නේ නැහැ කියලා. ඉතින් ඒක තමයි අපි select කරපු brush type එක. මේ soft round brush එකෙන් වෙන්නේ ඒකේ hardness එක අඩුලා මේ වගේ soft edge එකක් බලා ගන්න පුළුවන්. අපි දැන් මෙතන select කරමු hard round කියන brush එක. ඉතින් ඒක select කරලා මම මේ විදිහට මේ document එක උඩ අඳිද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට sharp edge එකක් තියෙන lines ඇඳෙනවා. ඉතින් ඕක තමයි soft round brush එකේ hard round brush එකේ වෙනස. ඉතින් ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් soft round brush එකේ මෙතන hardness කියන value එක බිඳුවට ගිහිල්ලා තිබ්බා. hard round brush එකේ hardness කියන එක 100% ගිහිල්ලා තිබ්බා. හැබැයි ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ අතරමැද තියෙන ගානකුත් හදා ගන්න. ඔයාලට පුළුවන් මේ දෙකෙන් එකක් select කරලා hardness එක ඔයාලට කැමති ගානකට අරන් ගිහිල්ලා මේ විදිහට draw කරන්න. හරිද? අන්න ඒ විදිහට ඔයාලා පුළුවන් hardness එක control කරගෙන brush tool එක හරහා ඔයාලට කැමති දෙයක් ඇඳ ගන්න. හරි ඉතින් guys අපිට දැන් brush tool එකේ තියෙන properties හතරක් ගැන කතා කරන්න තියෙනවා. පළවෙනි එක තමයි opacity. layer එකකටත් opacity තියෙනවානේ. ඒ අපි කතා කරමු opacity එකම තමයි මෙතන තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ option bar එකේ මෙතන opacity කියන එක බලා ගන්න. ඔයාලට පුළුවන් මේ විදිහට මේකේ value එක වෙනස් කරගන්න. මේ slide එක හරහා මෙතන type කරලා ඔයාලට පුළුවන් කැමති value එක opacity එකට දෙන්න. ඊට පස්සේ ඔයාලා draw කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට lines ඇඳෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ black color select කරලා තියෙන opacity එක අඩු කරපු හින්දා අර white එකත් එක්ක mix වෙලා අපිට මේ වගේ grey color එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මම දැන් මේ කුඩින් තව සැරයක් අඳිනවා. මෙන්න මේ විදිහට. ඔන්න. දැන් ඔයාලා දැක්කනේ අපි මොකද කරේ අර 50% opacity එකක් තියන් අඳපු brush line එක උඩ තවත් සැරයක් ඒ කුඩින් ඇඳලා. එතකොට මොකද වෙන්නේ? අර 50 එක තුල මෙන්න මේ වගේ dark වෙනවා අපිට බලා ගන්න පුළුවන්. මොකද අපි මේ brush එකේ අඳින නිකන් layers උඩින් වැටෙනවා වගේ තමයි ඒක වෙන්නේ. දැන් අපි ආයෙසරක් මේ කුඩින් මේ විදිහට ඇඳලා ඔයාලා බලා ගන්න තව ටිකක් dark වෙනවා. ආයෙසරක් ඇඳලා තවත් dark වෙනවා.
මෙන්න මේ විදිහට ඔයාලට බලන්න opacity control කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි brush එකේ opacity එක වැඩ ගන්න. කියන්නේ අපි දැන් මේක උඩින් තව line එකක් අඳින්නේ. එතකොට යට තියෙන layers වල opacity එකටත් එක්ක මේ අපි අඳපු එක එකතු වෙනවා. අන්න ඒක තමයි සරලවම මෙතන වෙන්නේ. හරි ඉතින් guys මම දැන් මේ ටික undo කරගන්න. ඊට පස්සේ මම කතා කරන්නම් මෙතන මේ flow කියන එක. මේක opacity එක වැඩි කරගන්න මේ ගාන 85 වගේ තියාගන්න. flow එක වෙන්නේත් මේ opacity හා සමාන දෙයක්. මම දැන් flow එක මේ වගේ ගානකට අඩු කරගන්න. ඉතින් guys මේ flow එක වෙන්නේ අපි නිකන් water colors පාවිච්චි කරලා brush එක පාවිච්චි කරනවා වගේ. කියන්නේ දැන් මොකක් හරි line එක draw කරලා ඒක ලාවට වගේ පේනවා නම් අපි ඒක උඩින් දෙතුන් සැරයක් එහෙමම ඇඳලා ඒ line එක ටික dark කරගන්නවා. ඒ වගේ තමයි මේ flow එක. අපිට පුළුවන් මෙහෙම මේ විදිහට lines අඳින ගමන් ඒක උඩ මේ විදිහට කීප සැරයක් මේ විදිහට mouse එක paint කරලා ඒක dark කරගන්න. එතකොට ඔයාලා හිතනවාද opacity එකෙත් මේකමනේ කරේ කියලා නෑ. opacity එකේ අපිට mouse click එක අතාරින්න නැතුව ඒක උඩ ඇඳලා කියලා වෙනස් වෙන්නේ නැහැ. හැබැයි flow එකේ අපිට mouse click එක එහෙමම තියාගෙන මේ විදිහට උඩ paint කරද්දි dark වෙනවා. හරිද? ඔන්න අපි බලමු දැන් flow එක මම වැඩි කරගන්නම්. opacity එක මේ විදිහට අඩු කරගන්න. ඔන්න දැන් opacity එකෙන් මම මේ විදිහට මේක උඩ paint කරාට කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඒක උඩ මේ දැන් mouse click අතාරින්න නැතුව මම මේ paint කරන්නේ. කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි අපි ඒක උඩින් තව සැරයක් ඇඳුවොත් තමයි මේ විදිහට ඒක වෙනස් වෙන්නේ. හැබැයි flow එකේ තියෙන වෙනස තමයි flow එකේදීම නේ අපිට මේ click එක අතාරින්න නැතුව මේ විදිහට මේක උඩ ඇඳලාම dark වෙන බලා ගන්න පුළුවන්. අන්න ඒක තමයි මේ opacity සහ flow කියන එකේ වෙනස. ඉතින් ඒ වගේම තමයි අපි දැන් මෙතන brushes ගත්තොත් දැන් මම externally import කරගත්තු brushes ටිකක් තමයි මේ පල්ලෙහා තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙන්නේ මේ ඒ වගේ brushes ටිකක්. ඉතින් guys ඔයාලට දැන් මේක තියෙන මේ වගේ line එකක් ඇඳලානේ. ඔයාලට පුළුවන් මේ settings වලට ගිහිල්ලා මෙතන brush tip කියන එක select කරලා අපි මොකක් හරි මේ විදිහට click කරාම ඒක කොහොම පේයිද කියලා බලා ගන්න. මෙතන පෙන්නන්න අපි click කරගෙන drag කරලා line එකක් ඇඳලා පේන විදිය. මෙතන මේ brush tip එක ඔයාලා අතන enable කරගත්තොත් ඔයාලට පුළුවන් මේ brush එක click කරොත් එක සැරයක් click කරොත් කොහොමද පේන්නේ කියලා preview එකක් ලබා ගන්න. හරි ඉතින් guys ඊළඟට කතා කරමු brush එකේ තියෙන smoothing කියන එක ගැන. ඉතින් ඔයාලා බලන්න option bar එකේ මෙන්න මෙතන smoothing එලා තියෙනවා. මම මෙතන දැන් මේක 0% දාගෙන ඉන්නේ. හරි මම දැන් මේ විදිහට line එක draw කරනවා. ඔන්න smoothing 0% තියලා මේ තියෙන line එක. මම smoothing එක 100% වැඩි කරගෙන තවත් line එකක් draw කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් දේ තමයි මම මේ line එක අන්දර වඩා smooth විදිහට මේ line එක ඇඳුනා. හරිද? දැන් මම smoothing එක අඩු කරලත් මේ විදිහට mouse එක මේ විදිහට දෙපැත්තට කරගෙන තමයි යන්නේ. හැබැයි smoothing එක වැඩි කරලත් මම ඒ විදිහටම මේ විදිහට දෙපැත්තට කරලා mouse එක අඳිද්දී මොකද වෙන්නේ? අර එච්චර මේක මේ flexible වෙන්න යන්නේ නැහැ. මොකද අපි smooth එක වැඩි කරා. හරිද? එතකොට මෙතනදී තියෙන වාසිය තමයි ඔයාලට මොකක් හරි මම මෙතන hard round brush එක select කරන්න. ඔයාලට මොකක් හරි දෙයක් smooth එකෙන් දැන් අපි උදාහරණයක් විදිහට mouse එකෙන් මොනවා හරි අඳිද්දි ඇත්තටම අපිට ලස්සනට line එකක් ඇඳ ගන්න බෑනේ. මේ ඔන්න උදාහරණයක් විදිහට දැන් මම මේ අඳිනවා ටිකක් අවුල් වෙනවා. හැබැයි smoothing එක වැඩි කරලා ඔයාලට පුළුවන් ලස්සන මේ වගේ ඉර අඳ ගන්න මේ smoothing එක වැඩි කරලා තියෙද්දි. හරිද? අර මෙන්න මේ වගේ අර පොඩ්ඩක් අවුල් යන්නේ අපි අඳින ඉර smoothing එක වැඩි කරලා mouse එක කොච්චර මුගරත් මේක smooth line එකක් අපිට ඇඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඕක තමයි මේ smoothing කියන එකෙන් වෙන්නේ. හරිද? මම මෙතන පොඩ්ඩක් smoothing එක අඩු කරගන්නම් නැත්නම් මේක ටිකක් slow ඇඳෙන්නේ. හරි මම මේ විදිහට line එකක් ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ erase එක click කරලා මේක erase කරගන්න. erase tool එක use කරලා මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් මේක erase කරගන්න. හරිද? එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ brush tool එකේ ඉද්දිම ඔයාලගේ උඩ numbers තියෙන්නේ. ඒකට වම් පැත්තේ තියෙනව නේද key එක. ඒ key එක press කරගෙන ඔයාලා මේ විදිහට draw කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක erase කරන්න. ඔයාලා ආයේ ඒ key එක අතෑරියාම ආයෙත් අපිට අඳීමේ හැකියාව තියෙනවා මේ විදිහට. till key එක press කරන් ඉද්දි විතරක් මේ විදිහට erase එක active වෙලා තියෙනවා. ඒක අතෑරියාම ආයෙත් අපිට සරලවම brush එකෙන් draw කරගන්න පුළුවන්. ඔන්න ඕක තමයි brush එකෙන් erase කරගන්න අපිට කරන්න පුළුවන් දේ. හරි ඉතින් guys දැන් අපි බලමු ඔයාගේම brush එකක් create කරගන්න කොහොමද කියලා. ඉතින් guys ඔයාලගේ brush එකක් හදාගද්දී ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තියෙනවා. මෙතනදී අපි අනිවාර්යෙන් use කරන්න ඕනේ black සහ white කියන colors දෙක. හරිද? මෙතනින් black කියන කොටස තමයි අපි brush එකක් කියලා හැදුවට පස්සේ ඒ black color වලින් තියෙන area එක තමයි brush එකෙන් ඇඳෙන්නේ. white color තියෙන area එක remove වෙනවා. හරි ඉතින් guys දැන් ඔයාලට ගන්න තියෙන ඔයාලට brush එකෙන් ඇඳෙන්න ඕන එක මේ විදිහට මේ document එකේ black color එකෙන් ඇඳ ගන්න white background එකේ. ඊට පස්සේ ඕනම selection tool එක use කරලා ඔයාලා ඇඳපු එක වටේ selection එකක් ඇඳ ගන්න. ඊට පස්සේ edit කියන එකට ගිහිල්ලා මෙතන define brush preset කියන එක click කරලා මෙතනට කැමති name එකක් දෙන්න. name එක දීලා ඔයාලට බලන්න මෙතන okay කියන එක click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ ඇඳපු එක දැන් brush එකක් විදිහට convert වෙලා තියෙනවා. ඒක තමයි ඔයාලා right click කරලා ඔයාලගේ මේ brush preset වල බැලුවොත් මෙතන මේ විදිහට වෙනම අපේ brush එකේ import වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට දැන් මේකේ සරලවම ඔයාලට පුළුවන් මේකේ draw කරන්න. ඔයාලට පුළුවන් brush size එක අඩු කරගෙන draw කරන්න.
බ්‍රෂ් සයිස් එක වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පුළුවන් ක්ලික් කරන්න නැත්නම් ක්ලික් කරගෙන ඩ්‍රැග් කරන්න. මේ විදිහට ඔයාලා හද බ්‍රෂ් එකෙන් පේන්ට් කර ගැනීම හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට. ඉතින් guys ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ බ්‍රෂ් එක එක්ස්පෝර්ට් කරගන්න. ඉතින් guys ඔයාලට කරන්න තියෙන්නේ දැන් ඔයාලා ඇඳගත්තු එක මේ විදිහට බ්‍රෂ් එක විදිහට අපි දැන් හදාගත්තනේ. අපිට පුළුවන් මේක රයිට් ක්ලික් කරලා මේ විදිහට ඒ බ්‍රෂ් එක මෙතනින් සිලෙක්ට් කරලා මෙතන setting icon එකට ගිහිල්ලා export selected brushes කියන එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකට කැමති name එකක් දෙන්න. උදාහරණයක් විදිහට මම test මෙතන 1 කියලා තියෙනවා 2 කියලා වගේ දෙන්න. මම මේක මේ විදිහට type කරලා මෙතන save කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේක මෙතන settings icon එක ක්ලික් කරලා මෙතන import brushes කියන එකට ගිහිල්ලා මෙතනින් අපි export කරගත්තු brush එක select කරලා මෙතන load කියන එක ක්ලික් කරනවා. දැන් ඔයාලා පල්ලෙහාට ගියන් බලා ගන්න පුළුවන් ඔයාලට මේ විදිහට අපි දුන්න name එක යටතේ group එකක් හැදිලා group එක යටි මේ විදිහට අපි හදපු brush එක import ලා තියෙනවා. මේ තියෙන අපි Photoshop එකෙන් හදාගත්ත brush එක මේ තියෙන අපි export කරලා import කරපු එක. මේ විදිහට පුළුවන් ඔයාලා දැන් ඔයාලා හදන brush එක යාළුවෙක්ට share කරලා මේ විදිහට import කරගන්න කියලා ඔයාලට දැන් යාළුවට කියලා දෙන්න පුළුවන්. මම ඉතින් guys දැන් මේක දැන් delete කරන අපිට දැන් මේක අත්‍යවශ්‍ය වෙන්නේ නැති නිසා හරි ඉතින් guys ඊළඟට අපි කතා කරන්නේ brush tool එකේ තියෙන advanced properties කීපයක් ගැන. ඔයාලට පුළුවන් brush tool එක select කරලා option bar එකට ආවිල්ලා මෙන්න මේ icon එක click කරන්න. එතකොට ඔයාලට මේ විදිහට brush settings tab එක බලා ගන්න පුළුවන්. ඔයාලගේ මේ විදිහට open වුණා නම් ඔයාලට පුළුවන් මේක drag කරන් ගිහිල්ලා ඔයාලට කැමති තැනකට place කරගන්න. හරි. දැන් මේ තියෙන brush settings window එක අපි මෙතනදී දැන් අපිට options ගොඩක් තියෙනවා කතා කරන්න. අපි මේ tutorial brush tip shape කියන එක විතරක් කතා කරමු. ඉතින් guys මෙතනදී අපිට සරලව පුළුවන් අපේ brush එකේ tip එක වෙනස් කරගන්න. දැන් මම මෙතනදී මේ brush එක select කරගන්න. මෙතනදී ඔයාලට flip x කියන එක මේ විදිහට enable කරලා ඔයාලා draw කරොත් ඔයාලට පුළුවන් මේ විදිහට flip වුණ අපේ brush එක flip වුණ version එකකින් ඔයාලගේ paintings කරගන්න. ඔයාලා flip y දැම්මොත් අපිට පුළුවන් අපේ brush එක y axis එක දිගේ flip කරගෙන අපේ paintings කරගන්න. හරිනේ. ඊළඟ option එක තමයි angle. ඔයාලට පුළුවන් මේකේ angle එකත් වෙනස් කරගන්න. ඒ කියන්නේ අපේ brush එකේ. ඔයාලට පුළුවන් මෙතන angle කියන එක කැමති value එකක් දෙන්න. එහෙම නැත්නම් මේ තියෙන box එකේ මේ arrow එක click කරලා කැමති angle එකට rotate කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට draw කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ brush එක මේ විදිහට rotate ලා තියෙනවා. ඊළඟ option එක තමයි මෙතන තියෙන මේ roundness කියන එක. ඉතින් roundness එකෙන් පුළුවන් අපිට මේක stretch කරගන්න අපේ brush එක. හරිද? අපිට පුළුවන් මෙතන roundness එක අඩු කරලා හෝ මෙතන මේ තියෙන circle එක dots දෙක click කරලා මේක drag කරලා මේක stretch කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක අඳින්දි අපේ අර brush එක මේ විදිහට stretch වෙලා තියෙනවා. කියන්නේ roundness එක අඩු වෙලා කැරිලා වගේ තියෙනවා. අපිට ගොඩක්ම මේක use වෙන්නේ මොකක් කර object එකකදී shadows අඳින්දි. ඒකට අපිට use කරන්න පුළුවන් මේ විදිහට soft brush එකක් අරගෙන ඒකේ roundness එක මේ විදිහට අපිට පුළුවන් අඩු කරගෙන අපිට පුළුවන් මේ විදිහට අපේ brush එකේ size එක මේකත් වැඩි කරගෙන මේ වගේ මම මේ විදිහට තව ටිකක් මේක අඩු කරන්න. දැන් ඔයාලට පුළුවන් marker object එකක් යටින් මේ විදිහට ඔයාලගේ shadow එක අඳ ගන්න. හරිද? දැන් මෙතනදී අපිට ගැලපෙන්නේ අපිට object එක මේ වෙලාව නැහැ import කරගන්න. ඔයාලට පුළුවන් marker object එකකින් shadow එකක් හදාගන්න මේක use කරන්න. ඔයාලගේ opacity එක පොඩ්ඩක් වෙනස් කරලා ඔයාලට පුළුවන් ලස්සන shadow එකක් මේ brush එක through මේ විදිහට හදාගන්න. හරි ඉතින් guys අපි ඊළඟට කතා කරන්න යන්නේ මෙතන තියෙන මේ spacing කියන option එක. ඉතින් මේකෙන් පුළුවන් අපි දැන් brush එක click කරන් drag කරද්දි මෙන්න මේ තියෙන අපි දැන් ඇඳලා තියෙන මේ icon එක කොහොමද repeat වෙන්න ඕනේ කියලා select කරන්න. මම ඔයාලට පැහැදිලි කරන්න. දැන් මම මෙතන මේ spacing එක මේ තියෙන 10%. 10% තියලා මම මෙතන ඔයාලට ඇඳලා පෙන්නන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට draw එකගෙන ආවා. දැන් මම ගන්න spacing එක මේ විදිහට වැඩි කරනවා. ඔයාලට දැන් මෙතන preview එකත් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට idea එකක් එන්නේ නැති මම දැන් ඊළඟට අඳින්නන්නේ කොහොමද එන්නේ කියලා. හරිද? මම මේ විදිහට දැන් spacing එක වැඩි කරගන්නම්. වැඩි කරගෙන මම මේ විදිහට මේක draw කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන දේ තමයි අර විදිහට එක දිගට මේ විදිහට repeat වෙන්නේ නැතුව මෙන්න මේ මන් දුන්න spacing එකට අනුව ඒ gap එක තියලා එයා මේ විදිහට repeat වෙනවා. හරිද? ඉතින් මේ විදිහට තමයි spacing එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට මේකෙන් කරගන්න පුළුවන් තවත් සුපිරි වැඩක් තමයි ඔයාලට කැමති විදිහකට dot line එකක් ඇඳ ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ විදිහට hard round brush එක select කරලා ඒකේ size එක මේ විදිහට අඩු කරගෙන spacing එක මේ විදිහට වැඩි කරගන්න dots වගේ එන විදිහට මෙතනින් ඔයාලට preview එක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට මේ click කරලා මේ විදිහට ලස්සන click කරගෙන drag කරලා ලස්සන dot line එකක් ඇඳ ගැනීමේ හැකියාව තියෙනවා. හරිද? මේ විදිහට ඔයාලට පුළුවන් මේ spacing කියන function එක use කරන්න. ඉතින් ඒ වගේම තමයි guys ඔයාලා දැන් මේ settings වෙනස් කරලා ආයෙ මේවා reset කරන්න කොහොමද කියලා හිතනවා ඇති. ඉතින් ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට වෙන tool brush එක select කරලා මේ brush එකට එනකොට අර settings එක default තැනට ආයෙත් ඇවිල්ලා තියෙනවා. ඉතින් guys මේ විදිහට තමයි අපි Photoshop එකේ brush settings use කරන්නේ. ඉතින් guys brush tool එකෙන් කරගන්න පුළුවන් තවත් සුපිරි වැඩක් තියෙනවා. ඒ තමයි අපිට පුළුවන් මේ විදිහට අපේ document එක sections දෙකට divide කරගෙන එක පැත්තක මොනවයි draw කරද්දී අනිත් පැත්තත් ඒක automatically draw වෙන්න හදා ගන්න.
ඉති ඒක කරන්න ඔයාලට පුළුවන් brush tool එක select කරලා option bar එකට ආවිල්ලා මෙන්න මේ butterfly icon එක click කරන්න. ඊට පස්සේ all options ගොඩක් බලා ගන්න පුළුවන්. මම පළවෙනි මෙතන vertical කියන එක select කරගන්න. එතකොට ඔයාලට මේ වගේ line එකක් එනවා. ඔයාලට පුළුවන් normal විදිහටම transform box එකක් resize කරන විදිහටම මේක මේ විදිහට ඔයාලගේ document එකට fit වෙන්න resize කරගන්න. ඊට පස්සේ පුළුවන් ඔයාලට කැමති brush එක select කරලා මේ විදිහට එක පැත්තක draw කරන්න ගන්න. ඉතින් guys දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන දේ තමයි අපි මේ left hand side එකේ ඇඳපු එක ඒ විදිහටම right hand side එකත් මේ විදිහට draw වුණා. ඉතින් guys ඔයාලා එක දිගටම අඳින්න ඕනේ කියලා දෙයක් නැහැ. ඔයාලට පුළුවන් කැමති විදිහට මේ විදිහට තනින් තන මේ විදිහට අඳ ගන්න. මෙන්න මේ වගේ. හොඳ. කිසිම කේස් එකක් නැහැ. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට ලස්සන patterns මෙන්න මේ function එක through අඳ ගන්න. හොඳ. ඉතින් guys මේ flip vertical කියන එක විතරක් නෙමෙයි ඔයාලට තව option ගොඩක් බලා ගන්න පුළුවන්. එතකොට මේ dual axis කියන එක select කරලා මේක document එකට මේ විදිහට fit කරගන්න. දැන් මම enter key එක press කරලා brush tool එකට ඇවිල්ලා මේ විදිහට pattern draw කරගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් උනේ තමයි මම මේක පැත්තෙන් අඳිද්දි මේක මේ විදිහට අනිත් side එකෙත් මේ විදිහට repeat වෙනවා. ඉතින් guys මේක කරාට මේ dual axis කියන option එක කරාට ඔයාලට ලස්සන designs අඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් guys දැන් මම අඳපගෙන ගන්න දෙයක් නැහැ කටයි. ඒක ගන්න එක ඔයාලට පුළුවන් ලස්සන patterns මේක through අඳ ගන්න. හරිද? ඊළඟට guys තවත් අපිට තියෙන super option එකක් තමයි මෙතන තියෙන මේ mandala කියන එක. මේක select කරලා ඔයාලට පුළුවන් ඔයාලා දැන් හදන්නේ segments කීයකට බෙදන්න ඕනද කියලා select කරන්න. මම මෙතන 6 කියන එක දීලා මෙතන okay කියන එක click කරන්න. ඊට පස්සේ මම මේක මේ විදිහට resize කරගන්න අපේ document එකට fit වෙන විදිහට ඒක center key එක press කරගන්නවා. දැන් මම brush tool එක use කරලා මේ විදිහට මේක draw කරනවා. ඉතින් guys දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මාර විදිහට ලස්සන patterns මේක through ඇඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් guys මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ function එක use කරලා ලස්සන designs ගොඩක් ඇඳ ගන්න. ඉතින් guys දැන් ඔයාලට මම මේ ඔක්කොම කියලා දුන්නේ black color එකෙන් අඳිනනේ. ඔයාලට එහෙම වුණ නැහැ. ඔයාලට colors වෙනස් කරලා අඳින්න පුළුවන්. උදාහරණයක් දැන් මම මේ mandala එක select කරලා මෙතන 6 කියන value එක දාලා මේක මේ විදිහට මගේ document එකට fit කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ color box එක select කරලා මෙතනට කැමති color එකක් දෙන්න. උදාහරණයක් විදිහට මම මෙතනදී මේ blue color එක දෙන්නම්. ඊට පස්සේ මම මේ විදිහට ක්ලික් කරලා මේ විදිහට ඩිසයින් එකක් අඳිනවා මෙන්න මේ විදිහට. හරිද? ඊට පස්සේ මම මොකද කරන්නේ? මම මේක සිලෙක්ට් කරලා මට පුළුවන් ඕන මේකේ කලර් එක වෙනස් කරගන්න. දැන් මේ විදිහට වෙනස් කරලා මට පුළුවන් මෙතන ඉඳන් මේ විදිහට තව ඩිසයින් එකක් මේ විදිහට අඳින්න. හරිද? මෙන්න මේ විදිහට අඳින්න. ඊට පස්සේ මට ඕන නම් ආයෙසරයක් පුළුවන් මේකේ කලර් එක වෙනස් කරලා මේ විදිහට කැමති දෙයක් මේ විදිහට අඳ ගන්න. හරිද? ඒතර අපිට මේ black color වලින්ම කරන්න ඕනේ කියලා දෙයක් නැහැ. අපිට පුළුවන් colors වෙනස් කරලා ලස්සන designs ටිකක් මේක හරහා ඇඳ ගන්න පුළුවන්. ඉතින් guys අපි දැන් ඔච්චරලා වැඩ කරේ Photoshop software එකේ තියෙන බර default brush ටික කිනුයි. අපි අර custom හදාගත්ත brush එකම විතරයි. ඉතින් guys මෙච්චරක් මේ Photoshop එකේ brushes තියෙන්නේ. අපිට එක එක විදිහේ එක එක හැඩේ brushes ඇති වෙන්න internet එකේ තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් guys මම ගාව තියෙනවා brushes 10000ක pack එකක්. ඉතින් මම ඒකේ link එක පල්ලෙහා description එකෙන් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා ඒක download කරගන්න. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන brush tool එක මෙතන select කරගන්න. ඊට පස්සේ අර file එක extract කරලා මෙන්න මේ තියෙන .abr කියන file එක drag කරගෙන ගිහිල්ලා මෙන්න මෙතනින් drop කරන්න. එතකොට මේ brushes ඔක්කොම ටික Photoshop එකට import වෙනවා. ඉතින් guys ඊට පස්සේ ඔයාලට පුළුවන් එතනින් තියෙන ඕනම brush එකක් select කරලා ඔයාලගේ projects වලදී use කරන්න. ඉතින් guys මේ විදිහට තමයි අපි Photoshop software එකේ තියෙන brush tool එක use කරන්නේ. හරි guys අද මේ වීඩියෝ එක කතා කරේ Photoshop software එකේ තියෙන brush tool එක ගැන. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ කියලා දුන්න දේවල් හොඳටම තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ කියලා දීපු දේවල් ගැන මොකක් හරි ප්‍රශ්න තියෙනවා ඔයාලට පුළුවන් ඒ පල්ලෙහා comment section එකෙන් දාන්න. එතන මට පුළුවන් ඒකට answer එකක් එවන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ හොඳයි නැද්ද? ඒ වගේම ඔයාලට මේ වීඩියෝ කියලා දුන්න දේවල් හොඳට තේරුණාද? ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාගේ ideas ඔයාලට පුළුවන් පල්ලෙහා comment section එකෙන් දාන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ like කරන්න ඔයාලා නොදන්න යාළුවන්ට දැනගන්න share කරන්න. ඒතකොට එයාලට පුළුවන් graphic design ඉගෙන ගන්න පටන් ගන්න. ඉතින් guys ඔයාලට මේ වගේ වටින videos දිගටම නරඹන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ Gaia Brush YouTube channel එක subscribe කරලා bell icon එක press කරන්න. එතකොට අපි channel එකට වීඩියෝ දාපු ගමන් ඔයාලට මේ වීඩියෝ එක නරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් guys මේ වීඩියෝ මෙච්චර අපි ආයෙත් අලුත්ම වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.